Welcome to my YouTube channel. ගොඩක් දෙනා හොඳයි කියන බිලෙස්මා රත් හඳුන් කෙයා බොඩි ලෝෂන් එක ගැන රිවිව් එකක් තමා මං අද අරන් ආවේ. ඔයා මේ බොඩි ලෝෂන් එක බයි කරන්න ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා අවසාන වෙනකම්ම බලන්න. මේ තියෙන්නේ මම ඕඩර් කරපු දෙවෙනි බොටල් එක. ඉතින් මං මේක යූස් කරන්න අරගෙන දැන් මාස 2ක් වෙනවා. මට හම්බෙච්ච රිසල්ට් එක තමා මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. මේ බොඩි ලෝෂන් එක ඕල් ස්කින් ටයිප් බොඩි ලෝෂන් එකක්. ඉතින් මේ බොඩි ලෝෂන් එක යූස් කරන්නේ ඔයාගේ හම අව්වට පිච්චිලා ගොඩක් කළු වෙලා තියෙනව නම්, ඒ වගේම ඔයාගේ හමේ කළු පැල්ලම් තියෙනව නම්, ඒ වගේම ඔයාගේ බෙල්ල, දන හිස්, වැලමිට, කිහිළි ගොඩාක් කළු වෙලා නම් බොඩි ලෝෂන් එක යූස් කරලා ඔයාලට ඒ අඳුරු ගතිය නැති කරගන්න පුළුවන්. මගේ ස්කින් එකෙත් කළු ලප තිබ්බා. පොඩි කාලේ වෙච්ච තුවාල පැල්ලම් තමා තිබ්බේ. කාලයක් තිස්සේ ඒවා මොනා කරත් හරි ගියේ නෑ. ඉතින් ඒ නිසාමයි මේ බොඩි ලෝෂන් එක මම යූස් කරේ. ඒ මගේ තිබ්බ තුවාල කැරැල්ල වල පැල්ලම් වල අඳුරු ගතිය දැන් ටිකක් අඩු වෙලා තමා තියෙන්නේ. ඉතින් මේකේ රිසල්ට් එන්න ටිකක් කාලයක් යනවා. මොකද මේක ආයුර්වේදීය නිෂ්පාදනයක්. කාලයක් යූස් කරද්දි තමා මේකෙන් අපිට ප්‍රතිඵල හම්බෙන්නේ. ඉතින් ඉවසීම තියෙන්න ඕනේ ආයුර්වේදීය නිෂ්පාදනයක් පාවිච්චි කරද්දි. මොකද එක පාරටම අපිට රිසල්ට් ගන්න බෑ ආයුර්වේදීය නිෂ්පාදනයකින්. ලෝෂන් එක නිෂ්පාදනය කරන්න අරන් තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ගත්තොත් ඔක්කොම වගේ තියෙන්නේ හොඳම ආයුර්වේදී දේවල්. ඉතින් ගත්තොත් අරලු, කොකුන්, කහ, රත් හඳුන්, සුදු හඳුන් වගේ ස්වභාවික දේවල් තමා මේක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන්නේ. මේ බොඩි ලෝෂන් එක ගොඩාක් සුවඳයි. ඒ කියන්නේ සැර සුවඳක් නෙමේ එන්නේ. ඒක කියන්න තේරෙන්නේ නෑ. මං නම් මාරම ආසයි මේ බොඩි ලෝෂන් එකේ සුවඳට. ඉතින් මං ඔයාලට ගාලත් පෙන්නන්නම්. මේ බොඩි ලෝෂන් එක ගාද්දි ඉක්මනට හමට උරා ගන්නවා. ඉතින් කිසිම අවුලක් නෑ. ආයේ බොඩි ලෝෂන් එක ගෑවද කියලා හොයාගන්නත් බෑ මේක හමට ගෑවයින් පස්සේ. ඉතින් ඔයාලට මේක ඩේ ඇන්ඩ් නයිට් දෙකටම යූස් කරන්න පුළුවන්. මං නම් යූස් කරේ නයිට් එකට විතරයි. ඔයාලා ඩේ එකට යූස් කරනවා නම් අනිවාර්යෙන්ම සන්ස්ක්‍රීම් යූස් කරන්න ඕනේ. මේ බොඩි ලෝෂන් එකේ මිලිලීටර් 325ක් තියෙනවා. මේකේ ප්‍රයිස් එක රුපියල් 2800යි. ඉතින් 2800 වගේ මුදලකට මේ බොඩි ලෝෂන් එක ඇත්තටම ගොඩාක් වටිනවා. හොඳ රිසල්ට්ස් තිබ්බ බොඩි ලෝෂන් එකක්. ඉතින් ඔයාලත් කැමති නම් ඔයාලටත් මේක බයි කරන්න පුළුවන්. ඕනම කෙනෙක්ට මට රෙකමන්ඩ් කරන්න පුළුවන් බොඩි ලෝෂන් එකක්. ආයුර්වේදී හොඳ බොඩි ලෝෂන් එකක් තමා මේ බිලෙස්මා රත් හඳුන් කෙයා බොඩි ලෝෂන් එක කියන්නේ. ඉතින් මං මේක ඔන්ලයින් තමා ඕඩර් කරේ. ඕඩර් කරන්න ඕන අයට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ එයාලගේ නම්බර්ස් දාලා තියන්නම්. කැමති අයට ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඉතින් තව එයාලගේ FB page, TikTok page තියෙනවා. ඒ වලටත් මැසේජ් දාලා ඔයාලට ඕන නම් ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඔයා මේ බොඩි ලෝෂන් එක යූස් කරලා තියෙනව නම් ඔයාගේ රිසල්ට් එකත් පහළින් කමෙන්ට් එකක් දාන්න. මොකද මේ බොඩි ලෝෂන් එක බයි කරන්න ඉන්න කෙනෙක්ට ඒ කමෙන්ට් එක වුණත් ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක්ට මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න මාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ආයෙමත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye. What we wanna do on and on again. Look.